Flexbox series එකේ අලුත්ම episode එක Flex Shrink. ඒ ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. අයබෝන් කියලා පිළිගන්නම් මගේ front end යාළුවෝ හැමෝම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. ඔබ channel එකට අලුත් නම් subscribe කරලා bell notification එකත් ඔබලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ Flex Shrink කියන. හරි. මොකද්ද මේ Flex Shrink කියන්නේ? ඔයගලට මතක ඇති මම කලින් වීඩියෝ එක ගෙනාවා Flex Grow කියන concept එක. Flex Grow කියන්නේ අපි divs හතරක් තියෙනවා. අපි නිකන් example එකට කියමු මෙන්න මේ හතර. මේකට පළවෙනි එක්කෙනාට Flex Grow 1 2 3 4 කියලා දාපු වෙලාවකට පළවෙනි එක්කෙනාට වඩා දෙවෙනි එක්කෙනා ටිකක් ලොකුයි. තුන්වෙනියට ඒ කියන්නේ Flex Grow එකට දෙන ඉලක්කම වැඩි වෙන්න එයාගේ පෙන්නන ප්‍රමාණය වැඩි. එයා visible වෙන ප්‍රමාණය වැඩි. හරි. එතකොට මොකද්ද මේ Flex Shrink කියන්නේ? Flex Shrink කියන්නේ ඒකේ අනිත් පැත්ත. හරි. අද අපි ඒ ගැන කතා කරමු. දැන් මගේ demo එකේ තියෙනවා ABCD කියලා paragraph හතරක් මෙතන. flexible icon flexible box එකකින් වට වෙලා මේ flexible display flex කියලා තියෙන්නේ. ඒතර ඒ තමයි parent, මේ තමයි child elements ටික. ඒ අය මේ විදිහට padding උයි texture line උයි මේ විදිහට දාලා තිනවා. එක වෙනම colors එක්ක. හරි. දැන් අපේ මේ විදිහට තියෙන්නේ Flex Shrink වැඩ කරන්න නම් මේ ආකාරයට මම හැම එකකටම width එකක් දෙන්නම් 200යි pixels කියලා. හැම class එකම. ඒ කියන්නේ මේ child elements හැමෝටම width එක 200 pixels කියලා දෙන්න. දැන් මම මේක refresh කරන්න. දැන් ඔයගලන්ට පේනවා මේක 200යි වෙලා තියෙන්නේ කියලා. හරි. දැන් Flex Shrink කියන්නේ මොකද්ද? මම දැන් මෙතනට Flex Shrink කියන එක දෙන්නම්. Flex Shrink එක මම මෙයාට 1 කියලා දෙනවා. ඊට පස්සේ ඊළඟ එක්කෙනාට 2යි දීගෙන යන්න. මෙයා 2, මෙයා 3, මෙයා 4. දැන් Flex Grow කිව්වොත් මෙයාට වඩා මෙයා ලොකුයි, මෙයාට වඩා මෙයා ලොකුයි, මෙයාට වඩා මෙයා ලොකුයිනේ. නමුත් Shrink එක වැඩ කරන්නේ අනිත් පැත්තට. අපි මේක resize කරලා බලමු. හරි. දැන් මේක resize කරා වෙනසක් වෙන්නේ නැහැ. එකම දේ මේ 200 එකට වඩා මම මේක scroll මම මේක මේ පැත්තට resize කරද්දී අඩු වේගන යද්දි තමයි මේ shrink කියන property එක effect එකකට එන්නේ. දැන් ඔයගලන්ට පේනවා D කියන එක මීට වඩා ලොකුයි. ඒ කියන්නේ මෙයා 1 2 3 4 මේකේ තේරුම මේ අන්තිම paragraph එක 4 ගුණයක් shrink කරගන්න, අඩු කරගන්න, පොඩි කරගන්න. ඒක තමයි ඒකේ තේරුම. ඊට වඩා 3 ගුණය මේක දෙවෙනි එක 2 ගුණයයි මේක ඒ විදිහමයි. එතකොට මේ shrink එකේ තේරුම ඒකයි. අපි කොච්චර resize කරා browse එක. දැන් මේක මේ ආකාරයට තිබුණ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක හැමතිස්සෙම 200ට වඩා අඩු වුණොත් තමයි මේ shrink කරන එක පටන් ගන්න යන්නේ. shrink කියන එක වැඩ කරන්නේ ඒ වෙලාවට. එතකොට මම මේ වැඩි ඉලක්කම දුන්නු shrink එකට වැඩිපුර ඒක මේවා වෙනවා. shrink වෙනවා. හරි. දැන් ඊළඟට දැන් තව දෙයක් කරමු. අපි හිතමු හරි. දැන් මේ ඔක්කොම එක මෙයාත් මෙයා 11යි කියලා දෙමු. ඔන්න බලන්න වෙන්නේ මොකද්ද කියලා. හරිද? රිෆ්‍රෙෂ් කරනවා. පොතේ හැටියට මොකුත් වෙන්නේ නැහැ. මම මේක දැන් රීසයිස් කරගෙන යනවා. බලන්න වෙන දේ. අරයා පේන්නෙම නැති තැනකට ආවනේ. මේ D කියන වැලියු එක ලොකු මේ ෆොන්ට් එක ලොකු හින්දා මේක පේන්නේ නැත්නම් ඒක පොඩි වුණා නම් මේක හෙන චූටියටම වෙනවා. දැන් හිතන්න මෙයා කරනවා 10 කියලා. හරිද? මම මේක එහෙම කළා රීසයිස් කරන්න. බලන්න වෙන්නේ මොකද්ද කියලා. අර ඉස්සල්ල වෙච්ච එක මුකුත් උන්නේ නැහැ නේද? ඒ කියන්නේ මෙතනදි බලන්නේ ඒ child elements ලගේ relative වගේ. දැන් 10යි 11යි කියන්නේ එතන ලොකු වෙනසක් නැහැනේ. 10ට 11 අනුපාතය. ඒක ලොකු වෙනසක් නැහැ. නමුත් 1ට 11 අනුපාතය කිව්වම ලොකු වෙනසක් වුණා. ඒ නිසා ඕගොල්ලෝ මේ විදිහට දාද්දි කවදාවත් නිකන් 10 11 කියලා දෙන්න එපා. ඕගලන්ට වෙන්න ඕනේ 1 ඊට වැඩිය 2 ගුණයක්, ඊට පස්සේ 3 ගුණයක්, ඊට පස්සේ 4 ගුණයක් කියලා දාන්න. ඊට වඩා වැඩි ඉලක්කමක් වෙන්න ඕන නම් 9 කියලා දාන්න. නැතුව අර මේ 10 11 වගේ දැම්මාම එක්ක 5 6 දැන් 5 6 කිව්වට තේරුමක් නැහැ. මේ ඔක්කොම 5 කියලා
මේක 6 වුණා කියලා තේරුමක් නැහැ. මොකද එක්කම එකයි. දැන් මම මේකත් ඒ විදිහට රිෆ්‍රෙෂ් කරොත් උගලන්ට පේනවා මම මේක අඩු කරගෙන ගියාම ඒ ලොකු වෙනසක් නැහැ. දෙකෙම එකයි. හැබැයි මේ අය එක කියලා දාලා තිබ්බොත් අන්න වෙනසක් තියෙනවා. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරන්නම් මේ විදිහට. රිෆ්‍රෙෂ් කළාම මේක අඩු කරගෙන ගියාම දැක්කද වෙනසක් තියෙනවා. හරි. ඔන්න ඕක තමයි flex shrink කියන එක කතාව අද වීඩියෝ එකෙන් ගෙනාව. එතකොට මේ flex shrink කොහොමද මේක වැඩ කරන්නේ? හැමතිස්සෙම ඒ child elements වලට width එකක් තියෙන්න ඕන. මොකද shrink වෙන්න නම් width එකක මුලින්ම assign වෙලා තියෙනවා. ඊට පස්සේ තමයි shrink වෙද්දී ඒක වැඩ කරන්නේ. එතකොට 200 කියලා මම දුන්නා. එතකොට ඉනිෂියලි මොකුත් වෙනසක් පේන්නේ නැහැ. නමුත් මේක අඩු කරගෙන යද්දි තමයි shrink එක වැඩ කරන්නේ. ඒ කියන්නේ 200ට වඩා තව අඩු වෙද්දී. මොකද 200ම පෙන්වන්න බැරි වෙච්ච වෙලාවකට responsive view එක. හරි. ඒක තමයි අද මේ shrink එකේදී අපි කතා කරන්න ලෑස්තුනේ. එහෙනම් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න, subscribe කරන්න channel එක, notification bell එකත් ඔබන්න. ඔයාලා යාළුවෝ අතර share කරගන්න වීඩියෝ එක. ඉතින් ඊළඟ දවසේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.